හායි ඔන්න ඉතින් මට වෙලාවක් හම්බුණා අද මගේ මේකප් ස්ටෝරේජ් බොක්ස් එක පොඩ්ඩක් ක්ලීන් කරලා ගන්න. ඉතින් මෙන්න මේ වගේ ස්ටෝරේජ් බොක්ස් එක තමයි මම මේවා ස්ටෝර් කරලා තින්නේ. අතර මේවා ගොඩක් ප්ලාස්ටික් බඩු කඩවල් වල දම්රෝ එකේ වගේ ගන්න තියෙනවා. ඉතින් මම මේ විදිහට පළවෙනි ඩ්‍රෝවර් එකේ තියෙන ගොඩක්ම මගේ අයි මේකප් එකට ඕන කරන දේවල්. දෙවෙනි එකේ තියෙන්නේ ලිප්ස්ටික් වගේ දේවල්. ඊට පස්සේ තුන්වෙනි ඩ්‍රෝවර් එකේ තියෙන්නේ මගේ ෆවුන්ඩේෂන් පවුඩර් වගේ දේවල්. ඉතින් මේක අස් කරන්නේ කොහොමද කියලා අපි අද වීඩියෝ එකෙන් බලමු. ඉතින් මෙන්න මේ විදිහට මම ඔක්කොම ටික මුලින්ම මේ ඇතුලේ තියෙන ඔක්කොම අයිටම්ස් ටික ඉවත් කරගන්නවා. ලිප්ස්ටික් වර්ග, ෆවුන්ඩේෂන් වර්ග ඔක්කොම ටික ඉවත් කරලා මේ ස්ටෝරේජ් බොක්ස් එක සම්පූර්ණයෙන්ම ක්ලීන් කරගන්න තමයි මම යන්නේ. මේකේ ගොඩක් ලිප්ස්ටික් පාරවල් වගේ තියෙනවා ගෑවිලා ඒ වගේම මස්කාරා වගේ දේවල් හැලිලා තියෙනවා. ඉතින් ඒ දේවල් අයින් කරන්න හරිම අමාරුයි. ඉතින් මම පුළුවන් ටික අයින් කළා. බැරි ටික හැමම තිබ්බා. ඊට පස්සේ මම ආයෙ තිබ්බ විදිහටම මේක ආපහු හදා ගන්නවා. ඊට පස්සේ මම මුලින්ම මගේ අයි මේකප් එකට ඕන කරන අයි ෂැඩෝ පැලට්ස් ටික තමයි මේකේ මේ විදිහට ස්ටෝර් කරලා තියාගන්නේ. මේ තියෙන මගේ අයි ෂැඩෝ පැලට්ස් ටික. ඊට පස්සේ මෙන්න මේ පැලට් එක නම් මම AliExpress එකෙන් ගත්ත එකක්. ඒක මගේ අතින් බිම් වැටලා කැඩුනා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මම ඒ ටික ඔක්කොම මේවා කරගන්නේ. මේ තියෙන්නේ අයිලෑෂස් ටිකක් ෆේක් ඒවා. ඊට පස්සේ මේ ගත්තොත් මගේ කාජල් එක, අයිලයිනර් එක, ඒ ටික ඔක්කොම ටික මම මෙන්න මේ විදිහට ඇතුලේ ස්ටෝර් කරගන්නවා. මේකේ තියෙන වාසිය තමයි අපි හදිසි ගමනක් යද්දී අපිට අයිලයිනර් එක කොහෙද, ලිප්ස්ටික් එක කොහෙද කියලා හොය ඉන්න දෙයක් නැහැ. ටක් ගාලා අපි මේවා ස්ටෝර් කරලා තියෙන කොහෙද කියලා දන්නවා. එතකොට මේකප් එකක් දාන්න හරිම ලේසි, කාලය ගොඩාක් ඉතුරු වෙනවා. මේ තියෙන මේ දෙවනි මගේ ඩ්‍රෝවර් එක. මේකේ මම ගොඩක් වෙලාවට මගේ මේකප් අයිටම්ස් දාන්නේ ෆේස් එකට අදාළ ඒවා. මේ තියෙන මම පාවිච්චි කරන පවුඩර්ස් ටික. මෙන්න මේ විදිහට පවුඩර්ස් ටික. ඊට පස්සේ මම පාවිච්චි කරන ෆවුන්ඩේෂන්ස්, කන්සීලර් වගේ දේවලුත් මම මේකේ ස්ටෝර් කරගන්නවා. එතකොට ලේසියෙන්ම මට හොයාගන්න පුළුවන් මම කොහෙද මේ දේවල් දාලා තියෙන්නේ කියලා. එතකොට හැමතැනම මේවා දාලා කාලේ නාස්ති කරගන්න ඕනේ නැහැ ගමනක් යද්දි මේකප් එකක් දානකොට. ඔයත් මේක try කරලා බලන්න. මේක ඇත්තටම ගොඩක් කාලේ ඉතුරු කරගන්න පුළුවන් දෙයක්. ඔයා වැඩට යන කෙනෙක් නම්, යුනිවර්සිටි යන කෙනෙක් නම් මේක ඇත්තටම වටිනවා. මෙතන මගේ ප්‍රයිමර් එක වියානා එකේ. ඉතින් මෙන්න මේ විදිහට මම ඒ ටිකත් පිළිවෙලකට ස්ටෝර් කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේක තමයි මම පාවිච්චි කරන Forever එකේ BB cream එක. මේක ඇත්තටම හදිසි ගමනකට වගේ යද්දි හරිම ලේසි ෆවුන්ඩේෂන් ගගා ඉන්න ඕනේ. මේකට අක්කල ඇප්ලයි කළා. මම නම් පවුඩර්ත් කරනවා. සමහරු එහෙම කරන්නේ නැහැ. ඕනනම් පවුඩර් එකක් දාගෙන වගේ යන්න පුළුවන්. ලේසින්ම ස්කින් එකට ඇබ්සෝබ් වෙනවා. ඉතින් හරිම ලේසි. ෆවුන්ඩේෂන්ස් වලට වඩා ගානිනුත් අඩුයි. ඉතින් මෙන්න මේ විදිහට තමයි මම කරන්නේ. මේ තියෙන මගේ CCUK එකේ ෆවුන්ඩේෂන් එක. මේක නම් මගේ ස්කින් ටෝන් එකට ටිකක් ඩාර්ක්. ඒ හින්දා මම වැඩි මේක පාවිච්චි කරන්නේ නැහැ. ඉතින් මේකත් මම මෙන්න මේ විදිහට මේකේ ස්ටෝර් කර ගන්නවා. ඊට පස්සේ අපි බලමු ඊළඟට මොකක්ද කරන්න කියලා. ඊළඟට මගේ third drawer එකේ තියෙන්නේ මගේ ලිප්ස්ටික්, ලිප් ලයිනර් වගේ දේවල්. මේ තියෙන මගේ ලිප් ලයිනර්ස් ටික. මම ඒකත් මේ විදිහට තියාගන්නවා. මේවා සමහරලාට මම කොස්මෙටික් shops වලින් නැත්නම් මට gift විදිහට හම්බ වෙච්ච දේවල්. ඉතින් මේ විදිහට මම ඒකත් ස්ටෝර් කරගන්නවා. ඊට පස්සේ මගේ ලිප්ස්ටික් ටික තමයි මම පිළිවෙලකට තියාගන්නේ. මේ ලිප්ස්ටික් එක සෙට් එකක් විදිහට ආවේ. මට මේක මගේ හස්බන්ඩ්ගේ අම්මා තමයි දුන්නේ. ඉතින් මේ විදිහට මම ඒ ටිකත් ලස්සනට නෙමෙයි, ඉතින් අර වීඩියෝස් වල තියෙනා වගේ නෙමෙයි. ඉතින් පුළුවන් විදිහට ස්ටෝර් කරගන්නවා. මෙන්න මේ විදිහට. ඊට පස්සේ ගත්තොත් තව මගේ ලික්විඩ් ලිප්ස්ටික් ටිකක් තියෙනවා, මැට් ලිප්ස්ටික් ටිකක්. ඒ ටිකත් මම මෙන්න මේ විදිහට මේ ලික්විඩ් ඒවා නෙමෙයි, මේ සාමාන්‍ය ඒවා මම මේ විදිහට ස්ටෝර් කරගන්නවා. ඊට පස්සේ තමයි මම මගේ ලික්විඩ් ලිප්ස්ටික්ස් ටික මේ විදිහට ස්ටෝර් කරගන්නේ.
ඒකත් මම ගොඩක්ම මේ ලයින් එකේ මම ස්ටෝර් කරගෙන මම වැඩියෙන්ම පාවිච්චි කරන ලිප්ස්ටික් වර්ග ටික නිතර දෙවෙලි පාවිච්චි කරන ටික. එතකොට මට හොයි ඉන්න දෙයක් නැහැ. ළඟ පාතකට යද්දි ටක් ගාලා ඒක අරගෙන ඇප්ලයි කරගන්න පුළුවන්. ඉතින් මේ තමයි ෆයිනල් ලුක් එක මගේ මේකප් ස්ටෝරේජ් බොක්ස් එකේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි ෆස්ට් රෝව එකේ තියෙන මේකප් අයි මේකප් එකට ඕන දේවල්. ඊට පස්සේ සෙකන්ඩ් රෝව එකේ තියෙන්නේ මගේ ෆේස් එකට ඕන කරන ෆවුන්ඩේෂන් පවුඩර් වගේ දේවල්. ඊට පස්සේ තුන්වෙනි එකේ තියෙන්නේ මගේ ලිප්ස්ටික් වගේ දේවල්. ඉතින් ඔයාලා පුදුම වෙනවා ඇති හතරවෙනි එකේ මොනවද තියෙන්නේ කියලා. ඒකේ ගොඩක් වෙලාට දෙන්නේ මගේ කොණ්ඩ කටු ඒ වගේ දේවල්. ඉතින් තවත් වීඩියෝ එකකින් අපි ලබන සතියේ ආයෙත් හම්බ වෙමු.